ඔයාලා බෝරින් වෙලාවට කම්මැලි වෙලාවට try කරන්න පුළුවන් දේවල් ටිකක් කියන්නම් ඔයාලගේ කම්පියුටර් එකෙන්. සමහර ඒවා මේකේ ෆෝන් එකෙනුත් වැඩ කරනවා බලන්න try කරලා. පළවෙනි එක තමයි have I been pwned. මෙහෙම search කරලා මෙන්න මෙතන තියෙන have I been pwned කියලා මම මේක description එකේ add කරන්න. මේකේ අපිට පුළුවන් හොයන්න මේකෙන් අපිට හොයන්න පුළුවන් website ගානක අපේ hack කරලා තියෙනවා නම් අපේ email address එක ඒක හොයන්න පුළුවන්. අපි බලමු මගේ email address එක hack වෙලා තියෙනවද කියලා. මේ විදිහට දුන්නාට පස්සේ මේ විදිහට පෙන්නනවා. මේ විදිහට good news කියලා පෙන්නනවා. සාමාන්‍යයෙන් ඔයාලගේ එකේ මේ වගේ මේ background එක රතු පාටට එනවා නම් මේ එතන තියෙනවා නම් මොනවා හරි ඔයාලගේ email එක use වෙලා තියෙනවා unauthorized දෙයකට authorized නැති නැත්නම් hack වෙන්න කිට්ටු දෙයකට හරි use වෙලා තියෙනවා. මෙන්න මේක red වෙලා bad news හරි ඒ විදිහ දෙයක් આવොත් ඉතින් බලන්න ඔයාලගේ email එකත් එහෙම වෙලාද කියලා. දෙවෙනි එක තමයි Atari breakout. මෙන්න මේ විදිහට Atari breakout කියලා search කරාට පස්සේ එතන අපි click කරමු. click කරාට පස්සේ මෙන්න මේ විදිහට එකක් එනවා. මේකේ තියෙන්නේ අපිට මේ විදිහට game එකක් ගහන්න මම ගොඩක් වෙලාවට use කරන දෙයක් කම්මැලි හිතුනාම මේ විදිහට game එක play කරන එක. ඉතින් මේක හරිම interesting. office meetings පටන් ගන්න කලින් විශේෂයෙන් කරන්න යන්න එපා. මොකද meeting එකවත් ගැන හිතන්නේ නැතුව ඔයාලා මේක play කරයි. එච්චරට වෙලාව යනවා දැනෙන්නේ නැහැ. කොච්චර තිබ්බත් කොච්චර අපි හිතුවත් මේක එහෙම නැහැ කියලා හරිම interesting. ඒ හින්දා try කරලා බලන්න. තුන්වෙනි දේ තමයි Pac-Man games. මේ Pac-Man games කියලා search කරාම මේක ගොඩක් කට්ටිය දන්නේ නැති මෙතන private මේ විදිහට එනවා. අපිට ready දුන්නාට පස්සේ අයියන්න තියෙන්නේ Pac-Man. මේ විදිහට අපිට play කරන්න පුළුවන් game එක. මම ඒක close කරන්න. ඔය තුන්වෙනි එක. ඊට පස්සේ හතරවෙනි දේ තමයි you are getting old. මෙන්න මේකේ අපිට හිතනවා මුලින් ඉන්ට්‍රස්ටිං දෙයක් නැතුව ඇති කියලා. ඒ වුණාට ඔයා බලන්න මේක සර්ච් කරලා අපි හිතමු මේ මම 24 වෙනිදා month එක 11 year එක 4 කියලා දීලා කරොත් මේකේ මේ විදිහට පෙන්නනවා 29 years old එහෙම කියලා පෙන්නනවා. මම දවස් 5කට කලින් ඉපදුනේ. ඊට පස්සේ මේ හැම දෙයක්ම තියෙනවා. මෙන්න මෙතන අපිට හරි ඉන්ට්‍රස්ටිං බලාගෙන යද්දී ආස හිතෙනවා බලාගෙන යන්න. මේ විදිහට you are quite a traveler මෙන්න මේ වගේ කිලෝමීටර් ගානක් ඔය approximately ගිහිල්ලා තියෙන්න ඕනේ. එහෙම කියලා මෙහෙම ගොඩක් දේවල් වාගේ past එක ඊට පස්සේ as a child කොහොමද milestones මොනවාද? ඒ කියන්නේ 500 days මම complete වෙද්දී කවද්ද? අන්තිම දේ තමයි Google flights කියන එක. අපි හිතමු google.com flights මෙන්න මේ විදිහට search කරොත් අපිට flights බලා ගන්න පුළුවන්. අපි හිතමු Colombo to Singapore ගන්නවා. Singapore අපි මෙහෙම select කරනවා. ඊට පස්සේ මම search කරනවා මෙන්න මේ දවස් වලට. search කරාට පස්සේ මට පෙන්නනවා හැම detail එකක්ම. මේකේ කීයක් අපිට යනවද ticket price එක, round trip එකක්ද, ඒ දේවල් වලට ඊට පස්සේ අපිට මෙතන filter කරගන්න පුළුවන්. ඕනම detail එකක් බලන්න පුළුවන් තමයි යනවා නම් 6:40 pm වෙද්දී එයා ඉන්දියාවෙන් යන්න පුළුවන්. ඊට පස්සේ ආසියාගේ ශ්‍රී ලංකන් ඒ හැමදේම ස්ටොප්ස් කීයද non stop ද one stop එකක් තියනවාද හැම දෙයක්ම අපිට මේකේ බලන්න පුළුවන් Google Flights කියන එකෙන්. ඉතින් subscribe කරන්න අපිව YouTube channel එක මේ වගේ දේවල් මම එකතු කරන්නම්. TikTok, Instagram, Facebook follow කරන්න. අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ජය වේවා.